හනිමුන් එකට ඇනිවර්සරිකට එහෙම නැත්නම් ෆැමිලි එකත් එක්ක යන්න පුළුවන් ලංකාවේ තියෙන හොඳම හොටල්ස් පහ. Hi, welcome to Jeha Talks. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් please මාව subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ හොටල් පහම වෙනම themes වලට තියෙන හොටල්. අපි හැමදාම දකින commercial boring hotel නෙමේ. මේ හොටල් වල ඔයගලන්ට විවිධ දේවල් experience කරන්න තියෙනවා. සමහරක් විට ඔයගලන්ට මේ hotels expensive වෙන්නේ නැති. ඒ හන්දම මම මගේ ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ට top 5 budget hotels ගැන කරන්නම්. දැන් අපි බලමු මොනවාද මේ හොටල්ස් කියලා. පළවෙනි එක තමයි මදුල්කැලේ තියෙන ecolodge. මේක තියෙන්නේ මදුල්කැලේ tea estate එකේ. busy environment එකකින් ඈත් වෙලා නිෂ්කලංකව නිවාඩුව ගත කරන්න හොඳ place එකක්. මේ හොටෙල් එකේ ඇත්තම ලස්සන view එකක් තියෙනවා. ඒ වගේ මේගොල්ලන්ගේ facilities ගොඩාක් හොඳයි. staff ගේ service එක වගේම කෑමත් ගොඩාක්ම හොඳයි. ඕගොල්ලෝ ස්පෙන්ඩ් කරන ගාණ ගොඩාක් වර්ති මේ හොටෙල් එකට. ඒ වගේ මේගොල්ලන්ගේ rooms ගොඩක් cozy. ඒ වගේම මේගොල්ලන්ගේ honeymoon couplesලටත් වෙනම lodge තියෙනවා. මෙතන family එකත් එක්ක ගිහින් holiday එක spend කරන්න හොඳ ලස්සන තැනක්. මේ හොටෙල් එකේ deluxe lodges 18ක් තියෙනවා. මේගොල්ලන්ගේ ඔක්කොම lodges හදලා තියෙන්නේ South Africa වලින් import කරපු tarpaulin canvas එකෙන්. මේ හොටෙල් එකේ ඉඳන් ඕගලන්ට හුන්නස් waterfall එක, ඒ වගේම knuckles mountain බලන්න යන්නත් පුළුවන්. ඒ වගේම ඕගලන්ට හොටෙල් එකට request කරලා camp fire, tea factory එක බලන්න යන්න, hiking වගේ activities උත් organize කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දෙන්නේ එක මේක deluxe tent එකක්, one night වලට breakfast එක ලංකාවේ මුදලෙන් රුපියල් 33000ක් වගේ වෙනවා. දෙවෙනි හොටෙල් එක තමයි heritage tea factory. මේ හොටෙල් එක කන් දෙපොළ තියෙන්නේ. මේක colonial style එකකට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම හොටෙල් එකේ වටේ tea plantation එකක් තියෙනවා. ඊට අමතරව මේ හොටෙල් එකේ luxury spa එකකුත් තියෙනවා. high tea කැමති අයට high tea experience එකක් ගන්න පුළුවන් මේ හොටෙල් එකේදී. ඒ වගේම godfell bar එකේ ඔයගලන්ට tea hour experience එකක් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට tea testing, tea plucking වගේ දේවලුත් මේක කරන්න chance එකක් හම් වෙනවා. මේ හොටෙල් එකේ ඉඳන් ඔයගලන්ට St. Clair Falls පිදුරු තරාගල වගේ තැනුත් බලන්න යන්න පුළුවන්. මේ හොටෙල් එකේ superior rooms 35ක් තියෙනවා. premium room 3කුයි, executive rooms 10කුයි, one semi suite room එකකුයි, one floatery room එකකුයි තියෙනවා. මේ semi suite room එකයි floatery room එකයි ගොඩාම honeymoon couples වලට match වෙනවා. ඒ වගේම busy environment එකෙන් මිදිලා holiday එකට family එකත් එක්ක ගිහින් relax වෙලා enjoy කරන්න පුළුවන් හොඳ hotel එකක් මේ hotel එක. සාමාන්‍ය මේ hotel එකේ රැට train dinner experience එකත් ඔයගලන්ට ගන්න chance එකක් හම් වෙනවා. ඒ වගේ මේ හොටෙල් එකේ rooms, facilities, food, staff service වගේ හැම දෙයක්ම ගොඩාක් හොඳයි. ඒ වගේ මේ හොටෙල් එක මේගොල්ලෝ ගොඩාක් හොඳට maintain කරනවා. සාමාන්‍යයෙන් මෙතන දෙන්නේ එක superior room එකක් breakfast එක දවසකට 26000 වෙනවා. full board දවසකට 41000 වෙනවා දෙන්නේ එකට. තුන්වෙනි හොටෙල් එක තමයි Jungle Beach by Ugascapes. මේ හොටෙල් එක තියෙන්නේ ට්‍රින්කොමලි වල. beach වලට කැමති අයට හොඳට match වෙන හොටෙල් එකක් මේක. ඕගලන්ට fishing, ඒ වගේම cycling වගේ activities උත් මෙහිදී කරන්න පුළුවන්. ඒ වගේම whale watching, snorkeling වගේ දේවල් උත් කරන්න chance එකක් හම් වෙනවා. මීට අමතරව මේගොල්ලෝ ගොඩාක් water activities ඕගලන්ට කරන්න chance එක දෙනවා. ඒ කියන්නේ scuba diving, jet ski, skating වගේ දේවලුත් කරන්න පුළුවන්. මේට අමතරව ඔයගලන්ට උණු වතුර වලින් කෝණේශ්වරම් කෝවිල වගේ තැනුත් බලන්න යන්න පුළුවන්. මේ හොටෙල් එකේ cabins 4ක් තියෙනවා. පළවෙනි එක තමයි lagoon cabin. ඒක eco friendly විදියට හදලා තියෙන්නේ. ඒක traditional and modern combination එකක්. ඊළඟ එක තමයි jungle cabin. මේක jungle එක experience වෙන විදියට හදලා තියෙන්නේ. තුන්වෙනි එක තමයි beach cabin. එක beach එක experience වෙන විදියට හදලා තියෙන්නේ. හතරවෙනි එක තමයි cluster cabin. මේක group එකත් එක්ක ගිහින් enjoy කරන්න පුළුවන් private pool එකක් තියෙන cabin එකක්. honeymoon couples වලට මේ ඔක්කොම cabins match වෙනවා. but මම personally හිතනවා beach cabin එක තමයි ගොඩක්ම හොඳ කියලා. මොකද අපි මේ hotel එකට යන්නේ beach එක enjoy කරන්න. ඉතින් beach cabin එක තමයි ගොඩක්ම හොඳ මේ hotel එකේ මට නම්.
ඉතින් ඔගලන්ට මේ හොටෙල්ලකට ෆැමිලිය කත්තකේ වගේ මේ යාළුවත් එක්කත් ගිහිල්ලා ඔගලන්ගේ හොල්ට එක ස්පේන් කරන්න ගොඩාක් හොඳට පුළුවන්. මේ හොටෙල්ලක ඇත්තටම ගොඩාක් හොඳට මේන්ටේන් කරන ඒ වගේ මේගොලන්ගේ කෑම ෆැසිලිටී ස්ටාෆ්ක සර්විසක් වගේ ගොඩාක්ම හොඳයි. හැම දෙයක්ම සාමාන්‍ය මේ හොටෙල්ලක දෙන්නෙක්ට බ්‍රෙක්ෆස්ට් එක්ක මේගොලන්ගේ කැබින්ස් 25,000 ඉඳන් 45,000 වන් නයිට් වලට වෙනවා. හතරවෙනි රෙස්ටෝරන්ට් එක තමයි ආලියා රිසෝර්ට් ඇන්ඩ් ස්පා. මේ හොටෙල් එක සීගිරියේ තියෙන්නේ. ලංකාවේ ට්‍රැඩිෂන් එකට කැමති අත්දැකීම ගන්න කැමති අයට මේ හොටෙල් එක හොඳටම මැච් වෙනවා. ඔගලන්ට මේ හොටෙල් එකට ගිහාම ගැමියන්ගේ ජීවිත රටාව ගැන එහෙම ගැමි කොහොමද ජීවත් වුනේ ඒ දේවල් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ හොටෙල් එකේ තියෙනවා නගුල කියලා රෙස්ටෝරන්ට් එකක්. ඒ රෙස්ටෝරන්ට් එක ගැමි ගෙදරක් වගේ කුඹුරක් මැද හදපු. ඉතින් ඔයගොල්ලෝ ඒ රෙස්ටෝරන්ට් එකෙන් කද්දී ඔයගොල්ලන්ට ගැමි ගෙදරක කන වගේ එක්ස්පීරියන්ස් එකක් දැනෙනවා. මේ හොටෙල් එක අපි සාමාන්‍යයෙන් දකින හොටෙල්ස් වලට වඩා එහෙකට හදපු හොටෙල් එකක්. මේගොල්ලන්ගේ නගුල රෙස්ටෝරන්ට් එකට අමතරව තව රෙස්ටෝරන්ට් තුනක් තියෙනවා. එකක් මක්කර, අනික එක ආලක, එක චයිනීස් රෙස්ටෝරන්ට් එකක්, අනික එක මිගාර බා. මේගොල්ලන්ගේ ගොඩාම ලස්සනම තැන තමයි පූල් එක හදපු තැන. මොකද ඒ පූල් එක හදලා තියෙන්නේ සීගිරි ගලයි විදුරංගල පන්සලයි පේන විදිහට. ඒ වීව් එක ඇත්තටම ලස්සනයි. ඔයගොල්ලෝ ගිහිල්ලාම බලන්න ඕනේ වීව් එක. ඒ වගේම ඔයගොල්ලන්ට මිනියරි නැෂනල් පාර්ක් එකත් බලන්න යන්න පුළුවන්. මේගොල්ලන්ගේ රූම්ස් 96 චාලට්ස් 18 තියෙනවා. මේ හොටෙල් එක හනිමුන් කපල්ස් වලට වගේම ෆැමිලි එකටත් ගොඩාම හොඳට මැච් වෙනවා වීකෙන්ඩ් එක හොලිඩේ එක ස්පෙන්ඩ් කරන්න. ඒ වගේ මේ හොටෙල් එක හොඳට මේන්ටේන් කරනවා. මේකේ ස්ටාෆ් එක, සර්විස් එක, ඒ වගේ මේගොල්ලන්ගේ ෆැසිලිටීස්, කෑම, ඒ දේවල් ඔක්කොම ගොඩාක්ම හොඳයි. සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ රූම්ස් දෙන්නෙක්ට බ්‍රෙක්ෆස්ට් එක වන් නයිට් 23,000 වෙනවා. මේගොල්ලන්ගේ වුඩන් චාලට්ස් දෙන්නෙක්ට බ්‍රෙක්ෆස්ට් එක වන් නයිට් 29,000 වගේ වෙනවා. පස්වෙනි හොටෙල් එක තමයි ලයා සෆාරි රිසෝර්ට්. මේ හොටෙල් එක යාලි තියෙන්නේ බීච් ඇන්ඩ් සෆාරි එක්ස්පීරියන්ස් දෙකම ගන්න පුළුවන් මේ හොටෙල් එකට ගියොත්. මේ හොටෙල් එක ඔල් ඉන් වන් හොටෙල් එකක් වගේ තමයි මට දැනෙන්නේ. වෙනස් එක්ස්පීරියන්ස් එකකට කැමති අයට හොඳ හොටෙල් එකක්. ඔගලන්ට මේකට ගියාම යාලි සෆාරි යන්න පුළුවන්. ඒ වගේම කැලේ ඇතුළේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. ඒ වගේම බීච් එකේ නාන්න පුළුවන්, බීච් එක එන්ජොයි කරන්න පුළුවන්. ලොකු වෙනසක්. ඒ වගේම හනිමුන් කපල්ස් වලට මං හිතන්නේ වෙනසකට කැමති කපල්ස්ලට හොඳට මැච් වෙන හොටෙල් එකක්. මොකද අපි හැමදාම නුවර නුවරෙලි යනවා. ඔගොල්ලෝ අනිවාර්යෙන් මේ හොටෙල් එකට යන්න. ඒ වගේම ඔගලන්ට ෆැමිලි එකත් එක්ක, යාළුවොත් එක්ක ගිහිල්ලා ඔගලගේ වීකෙන්ඩ් එක ස්පෙන්ඩ් කරන්නත් පුළුවන් මේ හොටෙල් එකේ. මොකද ඔගලන්ට රෑට බාබකියු දාන්න පුළුවන්. ඊට අමතරව ඔගලන්ට කතරගම යන්න පුළුවන්, සිතුල් පව්, කිරින්ද වගේ ස්ථාන බලන්න යන්නත් පුළුවන්. මේකේ විශේෂම දේ තමයි මේකේ ස්ටාෆ් එක ගොඩාම හෙල්ප්ෆුල්. ඒ වගේ මේගොල්ලන්ගේ කෑම ෆැසිලිටීස් ඒ දේවල් හොඳටම හොඳයි. ඒ වගේ මේගොල්ලෝ හොඳට මේ හොටෙල් එක මේන්ටේන් කරනවා. මේකේ රූම්ස් දෙවිදියකට හදලා තියෙන්නේ. මේගොල්ලන්ගේ ඩිලක්ස් රූම්ස් හදලා තියෙන්නේ බීච් එක වීව් වෙන විදියට. වගේ මේගොල්ලන්ගේ විලාස් හදලා තියෙන්නේ ජංගල් එක එක්ස්පීරියන්ස් වෙන විදියට. සාමාන්‍ය මේගොල්ලන්ගේ ඩිලක්ස් රූම් එකක් දෙන්නෙක්ට වන් නයිට් වලට බ්‍රෙක්ෆස්ට් එක 18,000 වගේ වෙනවා. ජංගල් විලාස් දෙන්නෙක්ට බ්‍රෙක්ෆස්ට් එක වන් නයිට් වලට 17,000 වගේ වෙනවා. මේ තමයි මට දැනට ලංකාවේ තියෙන හොලිඩේ එකක් ස්පෙන්ඩ් කරන්න හොඳ ටොප් 5 හොටෙල්. සමහරකට ඔයගොල්ලෝ මීට වැඩි හොඳ හොටෙල්ස් දන්න ඇති. ඒ දේවල් අනිවාර්යෙන් මට කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චරලා හිටියට තැන්කියු. මේ වගේ තව ලස්සන වීඩියෝ එකක් කරන් මම ආයෙ හම්බෙන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් please මාව subscribe කරන්න. ඔයගලන්ට සුබ දවසක්.